ඉතින් වෙනද වගේ අදත් මේක තුලා ඉන්නේ geek geek එකකින් ඉන්න තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ ඔයා ගාව තියෙන ඕනම black and white ෆොටෝ එකක්. හිතන්න ඔයාගේ පොඩි කාලේ ෆොටෝ එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙඩින් ෆොටෝ එකක් වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ පරණ ඕනම black and white ෆොටෝ එකක්. ඉතාමත් පහසුවෙන් ඔයගලන්ට කලර් කරගන්න කොහොමද කියලා තමයි අද මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝට යන කලින් මතක් කරගන්න තාම geek geek subscribe කරලා නැත්නම් දැන් පළේ තියෙන රතු පාට subscribe button එක click කරලා දැන් අපි subscribe කරන් තියගෙන ඉන්න. එහෙනම් වැඩි කතා නොකර වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද මේ වගේ black and white ෆොටෝ එකක් අපිට ඉතාමත් පහසුවෙන් කලර් කරගන්න කියලා. ඉතින් ඒකට ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම පොඩි app එකක් download කරගන්න ඕන. ඉතින් මම පහළ තියෙන description එකේ දාලා තියෙන link එක අන්නේ link එකෙන් ගිහලා ඔයගලන්ට පුළුවන් මේ app එක ඉතාමත් පහසුවෙන් download කරගන්න. ඉතින් මම දැන්ටත් මේ app එක download කරගෙන තියෙන හින්දා මෙතනින් open කරගන්නවා මේ app එක. app එක පළවෙනි පාර open කරගත්තට පස්සේ ඔයගලන්ට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඊට පස්සේ ඔයගලන්ට මෙතනින් පේනවා ඇති බටන් එකක් තියෙනවා සුදු පාට. අන්න ඒක ඔයා මේ විදිහට touch කරන්න. ඊට පස්සේ මෙතන තියෙන රතු පාට බටන් එක touch කරන්න. ඊට පස්සේ ඔයගලන්ට මෙතනින් පොඩි වීඩියෝ ක්ලිප් එකක් බලා ගන්න පුළුවන්. මේ app එක වැඩ කරන හැටි තමයි මෙතනදි කියලා දෙන්නේ. ඉතින් මට දැන් මේ වීඩියෝ ක්ලිප් එක බලන්න අවශ්‍ය නැති හින්දා මම මෙතනින් skip කරනවා මේක. ඊට පස්සේ මේකත් මේ විදිහට skip කරන්න. ඊට පස්සේ මෙතන තියෙන got it කියන බටන් එක දෙන්න. ඊට පස්සේ ඔයගලන්ට පහළ බලා ගන්න පුළුවන් upload photo කියලා බටන් එකක් තියෙනවා. අපි දැන් මෙතනින් ඒකට ගිහින් මේ විදිහට පරණ ෆොටෝ එකක් අප්ලෝඩ් කරමු. ඊට පස්සේ මෙතනින් allow කියන එක දෙන්න. ඉතින් ඔයගලන්ට පේන විදිහට මේ වෙලාවේ මගේ දැන් කැමරාව on වෙලා තමයි තියෙන්නේ. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ වෙලාවෙම ෆොටෝ එකක් capture කරන්න. ඉතින් මම දැන් එහෙම කරන්න යන්නේ මගේ ගැලරියෙන් තෝරගන්නවා. ඉතින් මේ විදිහට ෆොටෝ එක සිලෙක්ට් කරලා අප්ලෝඩ් වුණාට පස්සේ ටිකක් වෙලා යනවා ලෝඩ් වෙන්න. අපි ටිකක් වෙලා බලන් ඉමු. ඉතින් ඔයගලන්ට පේන විදිහට අපි දැන් දාපු black and white ෆොටෝ එක කලර් ෆොටෝ එකක් විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ විදිහට ආවට පස්සේ ඔයගලන්ට පේන විදිහට මෙතන උඩ තියෙන done කියන බටන් එකක්. අන්න ඒක ඔයා මේ විදිහට දෙන්න. ඉතින් මේ ෆොටෝ එක දැන් අපේ app එකට save වෙලා තමයි තියෙන්නේ. ඒ වුණාට අපේ ගැලරියට save වෙලා නැහැ තාම. දැන් අපේ ගැලරියට මේ ෆොටෝ එක save කරගන්න අවශ්‍ය නිසා මේ ෆොටෝ එක උඩ මේ විදිහට touch කරන්න. ඊට පස්සේ ඔයගලන්ට මෙතන පහළ බලා ගන්න පුළුවන් ඊතලයක් වගේ icon එකක් තියෙනවා. අන්න ඒක ඔයා මේ විදිහට දෙන්න. ඊට පස්සේ මෙතන තියෙන save කියන බටන් එක touch කරන්න. ඊට පස්සේ මෙතනින් skip කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන උඩම තියෙන save to device කියන එක දෙන්න. ඊට පස්සේ මෙතනින් allow කියන එක දෙන්න. ඔන්න දැන් මේ ෆොටෝ එක ඔයගලන්ගේ ගැලරියට save වෙලා තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයගලන්ගේ තියෙන ඕනම black and white ෆොටෝ එකක් ඉතාමත් පහසුවෙන්ම කලර් ෆොටෝ එකක් විදිහට හදාගන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට ගොඩක් දුරට වටින්නේ නැති කියලා. ඉතින් වැදගත් වුණා නම් අනිවාර්යෙන් like කරන්න, comment කරන්න, share කරන්න. ඉතින් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඊට පස්සේ තියෙන bell icon එක click කරන් තියන් ඉන්න. එහෙනම් ඉස්සරහටත් මේ වගේ තවත් වලතුඩු ගොඩක් එක්ක ඉක්මනටම හම්බෙමු.